හායි යාළුවනේ, ඉතින් ඔයාලට කොහොමද? අද මම ඔයාලට කියලා දෙන්නේ ගොඩක් දෙනෙක් ඉල්ලපු බෝ එකක් කොහොමද ලේසියෙන් හදන්නේ කියලා. ඉතින් මේකට ඕන වෙනවා සෙන්ටිමීටර් 2.5. ඒ කියන්නේ අඟල පළල ග්‍රොස් ග්‍රේන් රිබන් එක. ඒක සෙන්ටිමීටර් 10ක් දිගට තමයි මම මේ ගත්තේ. එයින් කෑලි දෙකක් ඕනි වෙනවා. ඊට පස්සේ මේ විදිහට හරියට දෙකට මැදින් නවාගෙන ඒ මැද ඉරට අනුව ඔයාලා මේ විදිහට දෙපැත්තෙන් නවා ගන්න. මතක ඇතුව රිබන් එක දෙපැත්ත පුච්ච ගන්න. නැත්නම් නූල් යන්න එහෙම බලනවා. මේ විදිහට නවා ගනිපු රිබන් එක දැන් උඩ කොටස ත්‍රිකෝණාකාර හැඩයට එන විදිහට තමයි නවා ගන්න ඕන. මේක හොඳට හයියෙන් අල්ලගන්න. නැත්නම් ඔයාලට මේක අල්ලගන්න අමාරුයි නම් මේකට හෙයා ක්ලිප් එකක් ගහලා තියුවත් කමක් නැහැ. ඊට පස්සේ මේ විදියට ඉදි කට්ටෙන් අපි ඒ ටික මහ ගන්නවා. මහලා ඒ කොටස් ටික එකතු කරලා බෝ එකේ එක පැත්තක් හදාගන්න තමයි දැන් මම මේ ලෑස්ති වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මම කලින් රිබන් එක පිච්චුවේ නැහැ. ඔයාලට පේනවා ඇති මේ දැන් නූල් ඇදලා තියෙනවා. ඒක නිසා අනිවාර්යෙන් ඔයාලා රිබන් පටි ගද්දි පුච්චලා ගන්න. මම ඉතින් මේක හැදුවට පස්සේ ඔන්න දැන් පිච්චුවා. ඔන්න දැන් මේ ආකාරයට නූල ඇදලා අරගෙන බෝ එකේ එක කොටසක් ඔන්න මම හදාගෙන ඉවරයි. දැන් මෙතන ලිහින නිසා හොඳට ගැටයක් දාගන්න. ඊට පස්සේ වැඩි කොටස මේ වගේ කතරෙන් කපලා ඉතුරු ටික පුච්ච ගන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මම හදාගන්නපු රිබන් කොටස් දෙක එක දැන් මේ විදියට තියලා ගම් ගාලා හොඳට අලව ගන්න. මම මේකට පාවිච්චි කරේ B6000 ග්ලූ එක. ඉතින් ඔයාලට ග්ලූ ගන්න එකෙන් මේ වැඩේ කරන්නත් පුළුවන්. මේ දැන් හොඳින් සවි වෙන්න මද වෙලාවක් තබන්න. ඊළඟට මට ඕන වෙනවා මේ බෝ එක යට පොඩි පටියක් අල්ලගන්න. ඉතින් ඒකට මට ඕන වෙනවා අඟල පළල ග්‍රොස් ග්‍රේන් රිබන් එක තමයි මේ තියෙන්නේ. ඒකේ දිග මම ගත්තේ සෙන්ටිමීටර් 8ක්. ඉතින් ඔයාලත් මේ විදියට ත්‍රිකෝණාකාර හැඩයට කපා ගන්න දෙකම එක උඩ නවලා. ඊට පස්සේ මේ නූල් ඇදෙන නිසා ඔයාලා මේ දෙපැත්ත හොඳට පුච්ච ගන්න. ඔයාලා මේ වගේ කොටස් පුච්ච ගනිද්දි පුළුවන් තරම් ඇද නොවන විදියට ලාවට මේ ලයිටර් එක අල්ලලා හොඳට පුච්ච ගන්න. නැත්තම් ඇද වුණොත් කැතයිනේ. ඔන්න මම දැන් මේ රිබන් කොටස් පුච්චගෙන ඉවරයි. ඊළඟට තියෙන්නේ මේක උඩ බෝ කොටසට අමුණ ගන්න. ඉතින් මේකට මේ රිබන් කොටස හරියටම දෙකට මැදින් නවලා ඒන නැවුම් පාර දිගේ ඉදි කට්ටෙන් මහගෙන යනවා. මේ විදියට තද්දට ගැටයක් ගහලා ඊට පස්සේ මම මේක අර බෝ එකට අමුණන්න තමයි යන්නේ. ඉතින් ඔයාලත් මම මේ කරන විදියටම කරන්න. මම හිතනවා මම කියනකට වඩා ඔයාලට බලලා කරන එක ලේසියි කියලා. වැඩි නූල් කොටස් කතුරෙන් කපාගෙන ඊට පස්සේ පුච්ච ගන්න. දැන් ඔයාලට පේනවා ඇති කොහොමද ඒකේ හැඩ එන්නේ කියලා. ඉතින් දැන් මම මේක බෝ එකට හයි කරන්න තමයි යන්නේ. ඉතින් දැන් මේක බෝ එකට තියලා මහලා ඊට පස්සේ කීපවතාම බෝ එකයි යට පටි කොටස එකතු කරලා කීපවතාවක් ඔතා ගන්න. ඔතාගෙන හොඳින් ගැටයක් දාගන්න. නැත්තම් ලිහෙන්න බලනවා.
ඔන්න මේ තියෙන්නේ මම හදාගන්නපු බෝ එකේ ෆයිනල් ලුක් එක. ඉතින් වැඩි කොටස් කපාගෙන ඊට පස්සේ පුච්චලා ගන්න. තව මම මේකට ගත්තේ මිලිමීටර් 8ක් පළල සෙන්ටිමීටර් 7ක් දිග ඒත් ග්‍රොස් ග්‍රේන් රිබන් එකක්. මම දැන් හදන්නේ බෝ එකට බූලක් අල්ලගන්න. ඉතින් ඒකට මේ ආකාරයට රිබන් එකේ හොඳට ගම් ගාලා ඊට පස්සේ මම බෝ එක වටේ එකපාරක් ඔතා ගන්නවා. එතකොට ශක්තිමත් නිසා ඊළඟට දැන් මම බූල හයි කරන්න තමයි යන්නේ. මේ ආකාරයට හොඳින් ගම් ගාලා බෝල සවි කර ගන්න ඕනේ මේ බෝ එකට. ඔන්න මම දැන් බෝ එක හදාගෙන ඉවරයි. ඊට පස්සේ මට මේකට ඕනි කරනවා මැදට ඕනමන්ට්ස් එකක් හරි බටන් එකක් හරි අල්ලගන්න. ඉතින් මම මේකට ගත්තේ මේ වගේ ඕනමන්ට්ස් එකක්. ඉතින් ඒක හැලෙව්වම මේ වගේ ලුක් එකක් තමයි එන්නේ. ඉතින් ඔයාලට මේක කොණ්ඩ කටු වලට, කොණ්ඩ බෝල් වලට, එහෙම නැත්නම් හෙයා බෑන්ඩ්ස් වලට පාවිච්චි කරන්නත් පුළුවන්. මේ වගේ ලස්සන නිර්මාණ බලන්න කැමති නම් මගේ channel එකත් subscribe කරලා දිගටම මම එක්ක රැඳින්න ඉන්න. ඉතින් හැමෝටම සුබ අලුත් අවුරුද්දක් කියලා ප්‍රාර්ථනා කරමි. මම අදට එහෙනම් යනවා. තවත් අලුත් නිර්මාණ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්. bye bye.